ඉතින් අද ගෙනත් තියෙනවා මාන්චිලාගේ මෝල්ට් අප් බිස්කට් එකක්. අපි කාලා බලමු කොහොමද මේකේ රස කියලා. මේක මං හිතන්නේ අලුත් එකක් වෙන්න ඕනේ. මං නම් දැකලා නෑ. දැකලා නෑ නෙමෙයි. මේ කාලා නෑ කොහොමද? කොහොමද දැකලත් නෑ ලොකුවට. අපි බලමු. ඔව්. ආ ඒකේ මේ චොකලට් නිකන් අමුතු පොඩි පොඩි තවරලා සීන් එකක් තියෙන්නේ. බලමු මේ පිටිපස්සේ තියෙන්නේ මේ මොකක් පොඩි ඉන්නේ. මේක රුපියල් 120ක් වෙන්නේ. කියන්න තරම් හොඳකුත් නෑ නරකකුත් නෑ ඉතින්. පොඩි කුරහන් ෆීලිං නෑ මේක දෙනවා කියන්නේ. දන්නේ නෑ ඉතින් එහෙම එකක් නම් දන්නේ නෑ. පොඩි චොකලට් රහක් තියෙන බිස්කට් එකත් එක්ක අවුලක් නෑ ඉතින් අර රොබ්බටුම කියන්න තරම් දෙයක් නෑ. හැබැයි ඉතින් රුපියල් 120ට හොඳයි. මරු.